අවුරුදු 12දී තම ප්‍රථම මනාලිය හැඩගැන්වූ මොහු අවුරුදු 25ක් මේ ශේෂ්ත්‍රයෙන් යැලී සිටිනවා. ඉතින් මේ අවුරුදු 25ක කාලය තුල මොහු අතින් ලස්සන සුරලියන් 11000කට අධික පිරිසක් හැඩගැන්වලා තිනවා. ඉතින් මෙහෙම කියද්දිම ඔයාලා දන්නවා මම මේ කවුරු ගැනද කියන්න ලෑස්ති වෙන්නේ කියලා. ඉතින් අදත් අපි සුපුරුදු වැඩසටහන නුපුරුදු මාත් එක්ක ආරම්භ කරන්නයි මේ සූදානම් වන්නේ. ආයිබෝන් මිස්ටර් සමුද්‍ර. ආයිබෝන් සුලෝචනා. ඔව් අයියා. අද අපි මොකක් ගැනද මේ කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ? අද වැඩසටහන මොකක් සම්බන්ධවද අපි ඉදිරියට කරගෙන යන්නේ? ඔව්. අද අපි ලෝකයේ ගොඩක්ම මේ hair styles වල තියෙන ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙනවා ක්‍රිම්ප් hair style. ඒක අද කරන්න බලාපොරොත්තු වෙන්නේ ලංකාවේ hairs වලට කරන්න පුළුවන් විදිහට කොහොමද මේ ක්‍රිම්ප් hair styles නිර්මාණය කරගන්නේ කියලා තමයි. හොඳයි. දැන් ක්‍රිම්ප් කියද්දී අලුත් දෙයක් නේ. ක්‍රිම්ප් කියන්නේ මොකක්ද? ලෝකයේ තියෙන ජනප්‍රියම සහ නිර්මාණශීලී hair stylist ලාගේ තියෙන නිර්මාණශීලීත්වය හරියටම මන බලන්න පුළුවන් ක්‍රමයක් තමයි මේ ක්‍රිම්ප් hair style එක. මේ ක්‍රිම්ප් hair style කරන්න අපි මුලින්ම කොණ්ඩේ ක්‍රිම්ප් hair එකකින් hair iron එකකින් මුළු කොණ්ඩේ අපි සකසා ගන්න ඕනේ. ඊට පස්සේ අවශ්‍ය බඩු බාහිර ආදී අපි ලං කර ගන්න ඕනේ. මොකද මේකට එක සිස්ටම්ස් තියෙනවා. මේකට අපි අරගන්න ක්ලිප්ස් වර්ග වෙනස්. ඊළඟට මේකට අපි භාවිතා කරන hair ornaments වෙනස්. අපි hair වලට අපි යම්කිසි pins භාවිතා කරනවා නම් ඒවත් වෙනස්. ඉතින් මේක සෑහෙන ලොකු වෙනසක්. හැබැයි අවසානයේදී හිතන්න බෑ කොතනින් පටන් අරන් කොතනින් ඉවර වෙච්ච hair style එකක්ද කියලා. ඒ තරම්ම ලස්සන නිර්මාණයක් තමයි අපිට අන්තිමේදී දකින්නට ලැබෙන්නේ. ක්‍රිම්ප් hair style එකක් මුලින්ම අපි කරන්න කලින් අපිට මේ වගේ පනාවක් අවශ්‍ය වෙනවා. මේ වගේ ටේල් කොම් එකක් අවශ්‍ය වෙනවා. මේ වගේ අපිට ක්‍රිම්ප්ස් අවශ්‍ය වෙනවා. ඒ වගේම තමයි අපි භාවිතා කරන ක්ලිප්ස්, ඒ වගේම hair pins, ඒ වගේ ඒවා අපිට සාමාන්‍ය පරිදි අපිට අවශ්‍ය වෙනවා. ඉතින් අපි මුලින්ම කොණ්ඩේ හොඳට අපි දැන් මේ ක්‍රිම්ප් hair iron එකකින් අපි මේ කොණ්ඩේ අපි දැන් ක්‍රිම්ප් කරගෙන තියෙන්නේ. දැන් අපි බලමු අලුත් නිර්මාණයක් මොන වගේ නිර්මාණයක්ද කරන්නේ. මම බලන්නේ මේක සිම්පල් එකක් අද. අපි ඉස්සෙල්ලාම two part අපි බෙදා ගන්නවා. ඒක ඉතින් ගොඩක් කට්ටිය දන්නවා අපි කොහොමද two part බෙදාගන්නේ කියලා. ඉතින් දැන් අපි මේ ආකාරයට අපි two part එක අරගෙන අපි පිටිපස්සේ කොණ්ඩේ මෙන්න මේ කින කොණ්ඩේ අපි මේක අපි ලස්සනට මෙහෙම අරගෙන අපි මේකට පොනිටල් එකක් දමා ගන්නවා. අපිට දැන් මෙන්න මේ ආකාරයෙන් මේ ටික අපිට බෑක්කොම් කරගන්න පුළුවන්. අපිට බෑක්කොම් කරගන්නකොට මම සිස්ටම් එක මීට කලින් වැඩසටහන වලදී මම කියලා දීලා තියෙනවා. මම අදත් කියලා දෙන්නම්. අපි බෑක්කොම් එකක් කරනකොට කොණ්ඩේට හානි වෙන්නේ නැතුවට මේ යට ඉඳලා උඩට මේක සිම්පල්ව අපි බෑක්කොම් එක කරගන්න. මේ බෑක්කොම් එකෙන් තමයි ඇත්තටම මේ hair style එක ඇත්තටම මේ අපිට නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට අයියා මේ hair style එක අපිට කියන්නේ කොයි වගේ අවස්ථාවකද කරගන්න පුළුවන්? අපි දමන hair style එක අනුව තමයි අපි යන උත්සව අවස්ථාව. අපි යන වැඩේ අපි මොන වගේ දෙයකටද අපි සහභාගී වෙන්නේ කියන එක අපිට ඇත්තටම තියෙන්නේ. ඉතින් අපි බලන්න ඕනේ ඉස්සෙල්ලාම අපි මොන වගේද මේ යන මේ අවස්ථාව. එතකොට ඒක යන අවස්ථාව අනුව අපිට මේව නිර්මාණය කරගන්න. මේ නිර්මාණය කරන විලාසිතාව අනුව තමයි ඇත්තටම අපිට ඒක නිර්මාණය කරගන්නකොට අපි හිතන්නේ මේක යන අවස්ථාවට සුදුසු වන hair style එකද කියලා. ඉතින් ඒක අපි දැන් මේ නිර්මාණ කරන වගේ තමයි අපිට තේරෙන්න ඕන. මම මෙතන කළ මේක ක්ලිප්ස් කරගෙන තිබෙනවා. මේ ආකාරයට මේක අපි පස්සේ ලූස් කරගන්න ඕනේ. අවසානයේදී අපි අත බුරුල් කරලා මේක මෙන්න මේ ආකාරයට මේක ලූස් කරගන්න. හරි ලේසි. මේක පුරුදුනාම මේකේ ලොකු දෙයක් කරන්න දෙයක් නැහැ. මේක ඉතාමත්ම ලේසි එකක්. මම මෙතෙන්දි කරන්නේ ගෙතීමක් නෙමෙයි. එතන කරන්නේ මම මේක රොද වශයෙන් ඇඹරීමක්.
අපි දැන් මේක ඇඹරීමක් සිදු කරන්න හදන්නේ. ඊට අපිට දැන් මෙන්න මේ ආකාරයට කොටස් සෙක්ෂන් by අරගෙන මෙන්න මේ විදියට මේක පොඩි ඇඹරීමක්. මේක අපිට hair spray ගාලා අපිට මේක නීට් කරගන්න පුළුවන්. ඊළඟට ජෙල් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේක මම මුකුත්ම නැතුව තමයි මම මේ කරන්නේ. ඉතින් දැන් මෙන්න මේ වගේ එකට අපි කියමුකෝ දැන් මගෙන් ඇහුවා උත්සව අවස්ථාවේ මොනවා වගේ. ඉතින් අපිට පුළුවන් දැන් මේ කියන කොණ්ඩ මොස්තරේ අපි කලින් දාපු පූල් බෑන්ඩ් එක අපිට ගලවලා දාලා අපිට මේක මෙන්න මේ විදියට සිම්පලි අපිට කොහේ හරි පොඩි ෆන්ක්ෂන් එකකට සමහර වෙලාවට මේක අපි කියමු කාර්යාලයක විශේෂ අවස්ථාවක් තියෙනවා කියලා මොකක් හරි උත්සව අවස්ථාවක් ඒ වගේ උත්සව අවස්ථාවකදී කාර්යාලයක උත්සව අවස්ථාවකදී අපිට මේක මෙන්න මේ විදියට සිම්පල්ව කොණ්ඩ මොස්තරයක් වශයෙන් අරන් යන්න පුළුවන්. මේ වගේ ලස්සන හෙයාර් ස්ටයිල් එකක් අපිට කියලා දුන්න සමුද්‍ර අයියා ඔබට බෙහෙවින්ම ස්තුතියි. ඒ වගේම තවත් මේ වගේ හරවත් වැඩසටහනක් අරගෙන එනතුරු ඔබට සුබ දවසක්.